අයිබෝන් අපේ ගෙදර cooking YouTube channel එකට අදත් ඔයගලම ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අද ඔයගොල්ලොත් එක්ක නිවසේදී පහසුවෙන්ම හදන්න පුළුවන් potato ring තමයි හදන්න යන්නේ. එහෙනම් අපි බලමු මේ potato ring එක හදන්න මොනවද අපට ඕන කරන්නේ කියලා. අපි මේ potato ring එක හදාගන්න ඕන කරන ද්‍රව්‍යවල ප්‍රමාණය මම මේ වීඩියෝ එකට යටින් දාලා තියෙනවා ඔයගොල්ලෝ බලන්න. අපිට ඕන කරනවා අල මම අල තාම්බල තමයි අරන් තියෙන්නේ. corn starch ටිකක් අරන් තියෙනවා. ගම් මිරිස් කුඩු ලුණු කුඩු බටර් ටික කරපිංචා හේනියට කපා ගන්නවා. මේ ද්‍රව්‍ය ටික තමයි අපට ඕන කරන්නේ potato ring හදන්න. එහෙනම් අපි බලමු අපි මේ potato ring එක හදන්නේ කොහොමද කියලා. අපි හදාගත්ත රසම රස potato ring තමයි මේ තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ වගේ රසවත් potato ring හදන්න, හදලා රස බලන්න අපිට කියලාත් එවන්න. එහෙනම් මේ වගේ රසවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමුවෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.